නේද? සුදම් හැමදාම පන්ති හිටියා නේද? රෑද පාන්දරද පන්ති දාන්නේ කොයි වෙලේද ඉන්න පන්ති? රයිට්. හරපත හේලන් අපි වැඩි පටන් ගමු. ඉස්සලා 10 පන්තියත් කරා. හරිද? එතකොට ඔයාලා යාළුවන්ටත් ලින්ක් එක ෂෙයා කරන්න. මං චැට් එකට නම් දැම්මේ නේ. ලින්ක් එක ෂෙයා කරන්න දැන් පටන් ගන්න හදන්නේ. පොතේ දෙවන වාරයට පාඩම් ඔයාලට තියෙනවා 8ක්. හරිද? එතකොට දෙවන වාරයට නියමිත පාඩම් ටික දැන් අපි සාකච්ඡා කරන්න පටන් ගන්නවා. ඉක්මන්ටම දෙවන වාරයට අදාළ පාඩම් ටික ඉවර කරලා පේපර් ටිකක් තමයි සාකච්ඡා කරන්නේ. හරිද? දැන් පළවෙනි වාරයට අදාළ පාඩම් ටික මම පන්තිය තුල කරලා දුන්නා. නමුත් අපි පේපර් ගොඩාක් ලියෙව්වේ කරේ නෑනේ. පේපර් කීපයක් අපි සාකච්ඡා කරා අවස්ථාවේ හැටියට. නමුත් දෙවන වාර විභාගයට දෙවන වාර පරීක්ෂණ නියමිත පාඩම් ටිකක් ඉක්මෙන් ඉවර කරනවා. ඉවර කරලා පළවෙනි පාඩමේ ඉඳලා 16 වෙනි පාඩම දක්වා පොතේ ප්‍රශ්න පත්‍ර සකස් කරනවා. ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරනවා. මොකද දැන් දෙවෙනි වාරට එනකොට ඔයාලට බලා ගන්න තියෙන පාඩම් ටික වැඩිනේ. තුන්වෙනි වාරෙදි තවත් වැඩි. ඔයාලට 10 පොතනොත් හදනවා ප්‍රශ්න. දෙවෙනි වාරෙට පළවෙනි පාඩමේ ඉඳලා 16 වෙනි පාඩම දක්වා 11 වෙනි පොතනොත් ප්‍රශ්න හදනවා. එසැයි එන්න කරන වැඩ ප්‍රමාණය වැඩි වෙනවා ඔයාලට. බුද්ධ ආගම විතරක් නෙවෙයි අනිත් ඒවාත් එහෙම තමයි. ඒ නිසා පොතේ ඔයාලා හරිද දැන් එන්න ටිකක් වැඩිපුර මහන්සි වෙන්න වෙනවා. කැපෙන්න වෙනවා. කකා බිබී බුද්ධියගෙන ඉඳලා හරියන්නේ නැහැ. තේරුණාද? දැන් try කරන්න ඕන ඔයාලා ඒ නමේ දාන්න. ධම්මේ ඉඳලා. හරි. එතකොට පුතේ අපි දෙවෙනි වාරයට නියමිත පාඩම් අපි සාකච්ඡා කරන්න පටන් ගමු. දෙවෙනි වාරයේ සඳහා ඔයාලට තියෙනවා ඉස්සරම ඉගෙන ගන්න 8 වෙනි පාඩම දියුණු මෙහා පිරිහීමේ දොරටු. ඒක අපි කරේ නෑ නේද? ඔව්. ඊට පස්සේ බුදු දහමින් හෙළිවන සිතීමේ හා විමසීමේ නිදහස 9 වෙනි පාඩම. හරිද? ඊළඟට තියෙනවා බෞද්ධ අනන්‍යතාවයේ සොරකමින් සහජීවනයෙන් ක්‍රියා කරමු කියන මාතෘකාව 10 වෙනි පාඩම. 11 පුද්ගල විෂමතා සහ කර්මය. ඊට පස්සේ පුතේ හේතුඵල දහම. සසර දුකත් දුකින් මිදීමත් උගන්වන බෞද්ධ හේතුඵල ධර්මයේ කියන මාතෘකාව. හරිද? ඊට පස්සේ බුදුදහම පදනම් කරගත් ජීවන දැක්ම. ඊළඟට පරිසරය තියෙනවා. පරිසර හිතකාමී වෙමු කියන එක. ඊළඟට බුදුබණ ඇසුරේ නිරෝගී දිවියා. හරිද? ඊට පස්සේ සසුන ස්වරක සංගයන. සංගයන දක්වා එනවා. හරි. ඔන්න ඔය මාතෘකා ටික තමයි අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ. ඉක්මන්නම ඔය මාතෘකා ටික සාකච්ඡා කළා මම ඉවර කරනවා. ඉතින් පස්සේ පේපර් සාකච්ඡා කරන්න පුළුවන් නේ අපිට. රයිට්. දියුණු වේහා පිරිහීමේ දොරටු. ඔකයි සාකච්ඡා කරන්න තියෙන අපට 8 වන මාතෘකාවට. දියුණු වේහා පිරිහීමේ දොරටු. දියුණුව, අභිවෘද්ධිය, සමෘද්ධිය, සංවර්ධනය ඔය එක එක වචන වලින් ඔක හඳුන්වන්න පුළුවන්. පුතේ බුදුහාමුදුරුවෝ අපේ දියුණුව සඳහා හේතු වන කරුණොත් පෙන්වා දෙනවා. අපි පිරිහෙන්න හේතු වන කරුණොත් පෙන්වා දෙනවා. දියුණුවට හේතු වන කරුණොත් බුදුහාමුදුරුවෝ දේශනා කරනවා. පිරිහෙන්න හේතු වන කරුණොත් දේශනා කරනවා. පැහැදිලිද? නම්බර් එකක් ලිව්වා. අපේ ගෲප් වල එහෙම නැති දරුවෝ ඉන්නවා. අද අලුතෙන් ආපු අය ඉන්නවද? ඒ කියන්නේ ඉන්නවද පුතේ? අත දාන්න බලන්න. අලුතෙන් එක්කෙනෙක් දෙන්නෙක් කරේ ඇවිල්ලා ඉන්නවද? අදම පළවෙනි වතාවට ආපු දරුවෝ. අපේ ගෲප් වල ඉන්න දරුවෝ ගොඩක් මේ වෙලාවේ මේ එක එක සම්බන්ධතාවක් තියෙන නෙවඩච්චනවා ඉන්නවා නේද කීප දෙනෙක්? හරි. පුතේ ඔයාලා ඔන්න බෝඩ් එකේ නම්බරේ ලියලා තියෙනවා. ගෲප් එකකට නැත්නම් ගෲප් එකට ඇඩ් වෙන්න ඕන නම් ඔකට WhatsApp message එකක් දාන්න. හරිද? මම පළවෙනි වාරේ පටන් ගන්න 25 වෙනිදා. පෝ අපේ නම් ඉවරයි පුතේ. ඉසි පස්සේ නේද? හරි. රයිට්. දියුණු එහා පිරිහීමේ දොරටු. පුතේ දියුණුවට හේතු වන කරුණු බුදුහාමුදුරුවෝ සූත්‍ර රසකම දේශනා කරලා තියෙනවා. ඒ අතර වලට ඉගෙන ගන්න තියෙනවා ව්‍යග්ගපජ්ජ සූත්‍රේ කරුණුයි මංගල සූත්‍රේ කරුණුයි. ව්‍යග්ගපජ්ජ සූත්‍රයේ සහ මංගල සූත්‍රයේ කියන මේ සූත්‍ර දෙකේම කරුණු පුද්ගලයාගේ දියුණුවට, පුද්ගලයාගේ අභිවෘද්ධියට, මෙලොව පරලොව අභිවෘද්ධියට යහපතට හේතු වන කරුණු. හරිද? දැන්
පිරිහෙන්ට හේතු වන කරුණු බුදුහාඳුරෝ පරාභව සූත්‍රය තුළ පෙන්වා දෙනවා. පරාභව සූත්‍රයේ පුද්ගලයාගේ පරාභවයට හේවත් පිරිහීමට පරිහානියට හේතු වන කාරණා 21ක් හඳුන්වලා දෙනවා පුතේ. 21ක් හඳුන්වලා දෙනවා. හරි, අපි ඉස්සරවම කතා කරමුකෝ. පුද්ගලයාගේ දියුණුවට ඉවහල් වන කරුණු ඇතුළත් ව්‍යග්ගපජ්ජ සූත්‍රය. පුතේ ව්‍යග්ගපජ්ජ සූත්‍රයේ දේශනා කරේ බුදුහාඳුරෝ කාටද? දීග ජානු කෝලිය පුත්‍රයාට. කක්කරපත්ත කියන කෝලිය ගමට බුදුහාඳුරෝ වැඩම කරපු වෙලාවේ. කක්කරපත්තේ කක්ක පැත්ත එහෙම නෙමෙයි ඈ. කක්ක පැත්තට යන අය ඉන්නවා. එතකොට හරිද? බුදුහාඳුරෝ කෝලිය ගමට වැඩම කරපු වෙලාවේ හරිද? දීග ජානු කෝලිය පුත්‍රයා කුල පුත්‍රේ කසාද බැඳලා ගිහි ජීවිතයක් ගත කරපු එක්කෙනෙක්. හරිද? එතකොට දීගජාන කෝලිය පුත්‍රයා බුදුහාඳුරුවන්ට කියනවා මොකද්ද? සෙකන්ඩ් ටේම් ගන්න. අර දීගජාන කෝලිය පුත්‍රයා පුතේ බුදුහාඳුරුවන්ට කියනවා, ස්වාමීනි, අපි මැරි කරලා ඉන්නේ, ඈ අපි කසාද බැඳලා ඉන්නේ, අඹදරුවොත් එක්ක ජීවත් වෙන්නේ, කසීසලු වඳින්නේ, සුවඳ විලවුන් දරන්නේ. එනිසා අපේ මෙලොව යහපත සඳහා පරලොව යහපත සඳහා අදාළ දේශනාවක් කරන්න කියනවා. අන්න ඒ වෙලාවේ පුතේ බුදුහාමුදුරුවෝ දීගජානු කෝලිය පුත්‍රයාට මෙලොව හිතසුව පිණිස හේතුවන කාරණා හතරක් දේශනා කළා. අන්න ඒ හතර අනිවාරෙන් ඔයාලා බලාගත යුතුයි. මෙලොව හිතසුව පිණිස හේතුවන කාරණා හතරක් බුදුහාමුදුරුවෝ වදාලා. උත්තාන සම්පදා, ආරක්ක සම්පදා, කල්යාණ මිත්‍රතා, සම ජීවී කතා කියලා. උට්ටාන සම්බද, ආරක්ක සම්බදා, කල්යාණ මිත්‍රතා, සම ජීවී කතා කියලා පුතේ මෙලොව සැප සඳහා හේතු වන කාරණා හතරක්ම බුදුහාමුදුරුවෝ දේශනා කළා. කාරණා හතරක්ම බුදුහාමුදුරුවෝ දේශනා කළා. එව්ව පාඩම් කරගන්න වෙනවෑ. තේරුණාද? එව්ව පාඩම් කරගන්න වෙනවා. හරි, තර මොනවද පුතේ මේ උට්ටාන සම්පදාව කියන මොකද්ද? ඔන්න කාරණා හතර. මෙලොව හිතසුව පිණිස දේශනා කරන කාරණා හතර. මේවට කියනවා මෙලොව සැප කියලාද? හරි, උට්ටාන සම්පදා, ආරක්ක සම්පදා, කල්යාණ කල්යාණ මිත්තතා, සමජීවී කතා. ඔන්න පුතේ මෙලොව සැප පිණිස හේතු වන කාරණා හතර. හරි පුතේ සුදම්, හරි තෙරුවන් සරණයි පුතේ. අපි එක සතුටුයි. ජය වේවා. එරවල් කොන්දර පාස් වෙන්න වැඩ කරන්න. හරි, එතකොට උට්ටාන සම්බදා, ආරක්ක සම්බදා, කල්යාණ මිත්‍රතා, සමජීවී කතා. ඔන්න කාරණා හතර. උට්ටාන සම්පදාව කියලා කියන පුතේ උත්සාහයෙන් වීරයෙන් ධනය උපයා ගැනීමට කටයුතු කිරීම. ඒක තමයි උට්ටාන සම්පදාව කියලා කියන්නේ. ඔක සූත්‍රයේ කොහොමද විස්තර කරලා තියෙන්නේ? උට්ටාන විරයාදි ගතා පොතේ තියෙන මේ වචනත් එක්ක බලන්නකො. පොත පොත පෙරලගන්න, පොත් පෙරලගන්න හැමෝම. උට්ටාන විරයාදි ගතා බාහා බල පරිචිතා සේදා වක්කිතා ධම්මිකා ධම්මලද්දා භෝගා. උත්සාහයෙන් වීරයෙන් බාහුබල ශක්තියෙන් දහදී හෙරමින් ධාර්මිකව ධනය උපයා ගන්න කියලා මේ කියන්නේ. උට්ටාන විර උත්සාහයෙන් වීරයෙන් බාහා බල, බාහු කියන්නේ මෙව්වා, බාහුබල ශක්තිය නතපය වෙහෙසවල දහදී හෙළමින් ධාර්මිකව ධනය උපයන්න කියන. ඊළඟට පුතේ බුදුහාමුදුරුවෝ
ධනෝපායන මාර්ග කීපයකුත් හඳුන්වා දෙනවා. මොනවාද මේ බුදුහාමුදුරුවෝ අනුමත කරපු ධනෝපායන මාර්ග? බුදුන් අනුදත් ධනෝපායන මාර්ග. බුදුහාමුදුරුවෝ අනුමත කරපු ධනෝපායන මාර්ග තමයි ඔය සූත්‍රයේ තියෙන. මොනවා? කෘෂිකර්මාන්තේ. එකට කියනවා අපතේ පාලියෙන් කසී කියලා. වෙළඳාම. වෙළඳාමට කියනවා වණිජ්ජා කියලා. හරි. තව කෘෂිකර්මාන්තය වෙළඳාම මුදල් පොලී නෑ. කෘෂිකර්මාන්තය වෙළඳාම රාජ්‍යංශය, හමුදා සේවය, ශිල්ප කර්මාන්ත, පැහැදිලිද? ගෝරක්ක ගවපාලනය. ඔන්න ඔව්වා තමයි බුදුහාඳුරු අනුමත කරපු ධනෝපායන මාර්ග. ගවපාලනය කියන මේ හරක් මරන්න ඇති කරන එක එහෙම නෙමෙයි ඈ. කෘෂිකාර්මික කටයුතු වලට වගේ ඔය දේවල් වලට උපදී ඕන වෙනවනේ. හරක් නේද? හරක් ඕන වෙනවා. හරක් පන්ති වලත් ඉන්නවා නේ වැඩ කරන්නදී. බාහුබලිනේ, බාහුබලි. එතකොට මේ ඔන්න උත්සාහයෙන් වීරෙන් බාහුබල ශක්තියෙන් ඔය බුදුහාඳුරු අනුමත කරපු ධනෝපායන මාර්ගවල නිරත වෙලා ධාර්මිකව ධනය උත්පාදනය කරගන්න ඕන. අධාර්මිකව බෑ. හරිද? හරි. ඊළඟට පුතේ ආරක්ක සම්බදාව. ඔය පාඩම් කරගන්න ඕනේ. මොකද්ද ආරක්ක සම්බදාව කියන්නේ? ආරක්ක සම්බදාව කියලා කියන පුතේ ධනය ආරක්ෂා කරගන්න එක. ඇයි ධනය ආරක්ෂා කරගන්න ඕන? ආරක්ක සම්බදා. ආරක්ක සම්බදා කියන පුතේ ධනය ආරක්ෂා කර ගැනීමනේ. ඇයි ධනය ආරක්ෂා කරගන්න ඕන? ධනේ විනාශ විහින්දනේ. ධනේ විනාශ වන පැති මොනවද? මොනවද ධනේ විනාශ වෙන්න පැති? ගින්නෙන් විනාශ වෙන්න පුළුවන්, ජලයෙන් විනාශ වෙන්න පුළුවන්, සොරුන්ගෙන් විනාශ වෙන්න පුළුවන්, තමන් අප්‍රිය කරන පුද්ගලයන්ගේ අතට යාමෙන් විනාශ වෙන්න පුළුවන්. නේ ඔගේ ධනය විනාශ වෙන පැති තියෙනවා. ඔල පොතේ දාලා තියෙන ඉර රජයට අයත් වීමෙන්, රාජසන්ද කිරීමෙන්. ඔය ක්‍රමවලින් පුතේ ධනය විනාශ වෙන්න පුළුවන් ආපදාවලින්. නෝ. ඔය ක්‍රමවලින් ධනය විනාශ වෙන්න පුළුවන්. තව ඔය සිංහලෝවාද සූත්‍රෙත් තියෙනවනේ ධන විනාශ මුඛ හයක් කියලා, ධනය විනාශ වෙන කාරණා හයක්. මොනවාද? අවේලාභ වීථි සංචාරයේ, සුරාව සූදුව, සමජ්ජාභීතරණේ, පාපමිත්‍ර සේවනයේ අලසකම. ඒවා 10 බුද්ධඝම පොතේ තිබ්බා. නේ. 10 බුද්ධඝම පොතේ තිබ්බ ඒවා. ඔන්න දැන් හර නේද? ආරක්ක සම්පදා කියන මොකද්ද? ධනේ ආරක්ෂා කර ගැනීම. ධනේ ආරක්ෂා කර ගන්න ඕන ධනේ විනාශ වෙන නිසා. රයිට්. ඊළඟට පුතේ කල්යාණ මිත්‍රතා. ඔබ පාඩම් කර ගන්න ඕනේ. පොතේ තියෙනවනේ, ලියන්න දෙන්න දෙයක් නෑ. මොකද්ද පුතේ කල්යාණ මිත්‍රත්වය කියලා කියන්නේ? කල්යාණ මිත්‍රතාව. කල්යාණ මිත්‍රතාව කියන්නේ යහපත් මිතුරන්, කල්යාණ මිතුරන් ඇසුරු කිරීම. කල්යාණ මිතුරන් ඇසුරු කිරීම. කවුද කල්යාණ මිත්‍රයෝ කියලා කියන්නේ? කල්යාණ මිත්‍රයා තුළ පුතේ කාරණා හතරක් තියෙනවා, ලක්ෂණ හතරක් තියෙනවා. මොනවද මේ කල්යාණ මිත්‍රයා තුළ දක්නට ලැබෙන ලක්ෂණ? කල්යාණ මිත්‍රයා තුළ දක්නට ලැබෙනවා ශ්‍රද්ධාව,
සීලය චාගය නැත්නම් පරිත්‍යාගය ප්‍රඥාව ඔන්න මේ ලක්ෂණ තමයි කල්යාණ මිත්‍රයා තුළ තියෙන්නේ. හරි ඔය ලක්ෂණ තමයි ඔව් ගුඩ් ෆ්‍රෙන්ඩ් ශ්‍රද්ධා සීල චාග පඤ්ඤා. හරි සද්දා සීල චාග පඤ්ඤා අන්නේ ටික පුතේ සිංහලෝවාද සූත්‍රයේ තුළ යහපත් මිත්‍රයෝ හතර දෙනෙක් හඳුන්වා දෙනවනේ. සිංහලෝ වාසූත්‍රය තුළ අන්නේ යහපත් මිත්‍රයෝ හතර දෙනත් කල්යාණ මිත්‍රයෝ තමා. යහපත් මිත්‍රයෝ හතර දෙනත් පුතේ කල්යාණ මිත්‍රයෝ තමා. කවුද මේ යහපත් මිත්‍රයෝ හතර දෙනා සිංහලෝ වාසූත්‍රය පෙන්වා දෙන? පුට්ටා මොකද උපකාරක අත්තක්කායි සමාන සුඛදුක්ඛ අනුකම්පක. ආන් ඒ කට්ටිය තමයි පොතේ සිංහලෝවාද සූත්‍රයේ පෙන්වා දෙන කල්යාණ මිත්‍රයෝ. හරිද? කල්යාණ මිත්‍රයෝ උපකාර අත්තක්කායි සමාන සුඛදුක්ඛ අනුකම්පක මේ හතර දෙනා කල්යාණ මිත්‍රයෝ හැටියට හඳුන්වලා දෙනවා. හරිද? එතකට අමතරව සද්දා සීල ජාග පඥා කියන කාරණ තියෙන් ඕන කල්යාල මිත්‍රය තුළ රයි් ඊලට පතේ ගෝරිල්ලෙගේ පොටක් එකක් අද්දාලා භානුක. භානුක දැන් ගෝරිල්ලෙක් වෙමින් පවතිනවද දන්නේ නේද? රයිට් දිනුරි දිනුලි දිනුලි හරි ඊළඟ පොතේ කල්යාණ මිත්‍රත්වයක් දැන් හරිනේ සමජීවි කතා. මොකද පුතේ සමජීවි කතාව කියන්නේ? ඈ සමජීවි කතාව කියන්නේ සමජීවි කතාව කියලා කියන්නේ අය වැය දෙක හරි සමතුලිතව පවත්වාගෙන යාම. අයවැය දෙක සමතුලිතව පවත්වාගෙන යාම. හරි අයවැය දෙක සමතුලිතව පවත්වාගෙන යාම සමජීවී කතා පිළිද කියන්නේ. සමතුලිත ජීවිතය කියලත් කියනවා. අයවැය සමතුලිත කර ගැනීම. අයවැය සමතුලිත කර ගැනීම ආදායමට අනුවයි පුතේ වැය කරන්න ඕන. හරි ආදායමට අනුවයි වැය කරන්න ඕන. හරිද? අයවැය ආදායමට ඉන්කම් එකට අනුව තමයි වැය කරන්න ඕන. තරාදියේ තැටි දෙක සමෝපවත්වාගෙන යන්නාසේ. දැන් ඔයාලා කඩේට බඩු ගන්න එහෙම ගියාපම දන්නවනේ මුදලාලි කරන වැඩේනේ.
එක පැත්තකට තරාදී පඩිය දානවා, අනිත් පැත්තට ඒකට අවශ්‍ය කරන ද්‍රව්‍ය දානවා. දෙක සම කරනවා. බලනවා අර උඩ උතුරු කටුව කෙලින් වෙලාද කියලා. පැහැදිලි? තරාදී හරියට බලනවා. ඒ දෙක සමතුලිත කරලා දෙනවා. තරාදී තැටි දෙක සමව පවත්වා ගන්නාසේ අය වැය සමතුලිත කර ගන්න ඕන. දැන් ඒකෙන් අදහස් කරන්නේ පුතේ මාසික ආදායම අපි හිතමුකෝ, මගේ හන්න එපා, මාසික ආදායම 20,000යි කියලා. හරි, මේ 20,000ටම හරියන්ඩ වැය කරන්න ඕන කියන එකක් මේකෙන් අදහස් කරන්නේ. 20,000ම වියදම් කරන්න ඕන කියන එකක් මේකෙන් අදහස් කරන්නේ. එතන මේ 20,000 වියදම් කරනකොට හරිද, පරිභෝජනයට ගන්නකොට ඔක්කොම වියදම් කළා හරියන්නේ, ඔක්කොම කන්න වියදම් කළා හරියන්නේ, කොටසක් ඉතුරු කරන්න ඕන, කොටසක් ආයෝජනය කරන්න ඕන. ආයෝජනය කරනකින් අපි ජීවත් වෙන කර්මාන්තය යොදවන්න ඕන. හරිද? ඔය විදිහේ ධනය කලමනාකරණය කරගන්න ඕන. මේ සමජීවිකතා පිළිවෙතෙන් අදහස් කරන්නේ කලමනාකරණය, ධනය කලමනාකරණය කර ගැනීම, මිල මුදල්. හරිද? සාමේ සීමාව ඉක්මවා ධනයේ වේදම් කිරීම සමජීවිකතා පිළිවෙතට පටහැනි බව මතක තියාගන්න. සීමාව ඉක්මවා ධනයේ වේදම් කිරීම සමජීවිකතා පිළිවෙතට පටහැනි. මාසේ ආදායම 20,000 නම් 20,000ම වේදම් කරන එක ගැලපෙන්නේ සමජීවිකතා පිළිවෙතට පටහැනි. මේක පුතේ බුදුහාමුදුරුවෝ උපමාකින් පැහැදිලි කරා. මොකද උපමාව? සීමාව ඉක්මවා ධනය වියදම් කරන කට්ටිය සමජීවිකතා පිළිවෙතට පටහැනිවයි කටයුතු කරන්නේ. ඒ කට්ටියට කියනවා උදුම්බර කාදික කියලා. සීමාව ඉක්මවා ධනය වියදම් කරන කට්ටිය හරියට දිඹුල් ගෙඩි කන්නාසි, දිඹුල් කන්නාක්සේ සීමාව ඉක්මවා ධනය වියදම් කරන අය ඉන්නවා. හරිද? අසීමාන්තික විදිහට ධනෙ වේදම් කරන අය ඉන්නවා. පැහැදිලිද? ඒක උදුම්බර කාදික උපමාවක් හැටියට පිළිවෙතක් කරන්න හඳුන්වනවා. මොකද පුතේ උදුම්බර කියන්නේ? උදුම්බර කියන්නේ අත්තික අවුදුම්බර. අවුදුම්බර භවං පුෂ්පං ශේත වර්ණංච කාකය මත්සේපාදං ජලේ පස්සෙත් ඉස්රේ චිත්තං නවිස්සසෙත් කියෝ. දිඹුල් ගහේ මල් පිපුනද පුදුම නැත, සුදු කපුටෙකුත් දිනකදී මුණ ගැසෙනු ඇත, මාළුවෙකුගේ පාදුටුවත් ජලය මත කිසි දින විශ්වාස නොකරනු ගැහැනු හිත. දැන් ඉතින් කෙල්ල ටික බනී දන්නේ නැමල නේද? ඔපිතේ බුදුහාඳුර හැමනේ කිය බ්‍රාහ්මණාගේ මේ කට්ටිය බ්‍රාහ්මණයෝ අය වේ නේ රයිට්ස්. එතන පුතේ උදුම්බර කාදික පිළිවෙත හැටියට සලකනවා සීමාව ඉක්මවා ධනේ වේදම් කිරීම. සීමාව ඉක්මවා ධනේ වේදම් කිරීම. අනිත් එක මොකද්ද? අනිත් උපමාව අජද්දු මරණ උපමාව. අජද්දු මාරික කියලත් කියන අජද්දු මරණ පිළිවෙත උපමාව. මොකද පුතේ අජද්දු මරණ උපමාව කියන්නේ නොකා නොබීමිය යාම. කන්නෙත් නැහැ, බොන්නෙත් නැහැ, වීදම් කරන්නෙත් නැහැ. හරිද? අන්තිමේදී මැරිලා යනවා. නොකා නොබීමිය යාම. අජද්දු මරණ පිළිවෙත කියන්නේ නොකා නොබී මැරණ එක. ඒ කියන්නේ තණ්හාවෙන් ධනෙ ගොඩගසා ගන්න එක. සමහර ඉන්නවනේ තණ්හාවෙන් දරේ ගොඩ ගසා ගන්නවා, කන්නෙත් නැහැ, බොන්නෙත් නැහැ, වීදම් කරන්නේ නැහැ කිසි දෙයක. හරිද? කිසි දෙයකට වීදම් කරන්න අන්තිමේදී මැරලා එනවා. මැරලා කියලා ප්‍රේත වගේ ඉන්නවා. එසා සීමාව ඉක්මවා ධනයේ වීදම් කිරීමත් තණ්හාවෙන් ධනයේ ගොඩ ගසා ගැනීමත් සමතුලිත ජීවිතයේ පටහැනි. පැහැදිලිද? පටහැනි. හරි. එතකොට ඔන්න ඔය කාරණා ටික මතක තියාගන්න. ව්‍යග්ගපජ්ජ සූත්‍රයේ සම්බන්ධයි. තේරුණා නේද?
ව්‍යග්ගබජ්ජ සූත්‍රයේ සම්බන්ධ අපි කතා කරා. ව්‍යග්ගබජ්ජ සූත්‍රයේ දේශනා කළේ දීඝජාන කොළේ පුත්‍රයාට කියලා. දීඝජාන කොළේ පුත්‍රයාගේ ඉල්ලීමට අනුව තමයි බුදුහාඳුරෝ මෙලොව හිතසුව පිණිස පරලොව හිතසුව පිණිස හේතු වන මේ කාරණා දේශනා කරන්නේ. මෙලොව සැප සඳහා හේතු වන කාරණා හතර තමයි වැදගත් වෙන්නේ. මෙලොව සැප සඳහා හේතු වන කාරණා හතරක් දේශනා කළා. හරිද? උට්ටාන සම්පදා, ආරක්ක සම්පදා, කල්යාණ මිත්‍රතා, සම ජීවිකතා කියලා. ඒක දැන් දන්නවනේ. රයිට්. ඊළඟට පුතේ මංගල සූත්‍රයේ සඳහන් වෙනවා මංගල කරුණු 38ක්. මංගල සූත්‍රය දේශනා කරේ දෙවියන්ට, පරාභව සූත්‍රය දේශනා කරේ දෙවියන්ටමයි. ජේතවනාරාමයේ වැඩ වාසය කරද්දී. මංගල සූත්‍රයේ මංගල කරුණු තියෙනවා පුතේ 38ක්. 38ක් තියෙනවා. ඒක පාඩම් කරගන්න ඕන නැහැ. දින අනුවණයන් ඇසුරු නොකිරීම අනුවණයන් කියන්නේ මෝඩය. අනුවණයන් ඇසුරු නොකිරීම නුවණත්යන් ඇසුරු කිරීම පිදී උත්තන් පිදීම සුදුසු ප්‍රදේශයක වාසය කිරීම පෙර කරන ලද පින් නැති බව සීලාදී ගුණධර්මෙහි පිහිටීම බොහෝ ඇසූ පිරිත් නැති බව ශිල්ප ශාස්ත්‍රයේ ප්‍රගුණ බව විනය ගරුක බව ප්‍රියමනාප වචන කතා කිරීම මව්පියන්ට උපස්ථාන කිරීම දරුවන්ට සංග්‍රහ කිරීම භාර්යාවට සංග්‍රහ කිරීම නිවැරදි කාය කර්මාදී යෙදීම දන් දීම ධර්මානුකූලව හැසිරීම ඥාතින් සංග්‍රහ කිරීම නිවැරදි ජීවන වෘත්තියක යෙදීම පාපෙහි නොඇලීම මදයට හා ප්‍රමාදයට හේතු වන මත්ද්‍රව්‍ය පානය නොකිරීම කුසලා කර්මයන්හි අප්‍රමාද වීම තෙරුවන් මව්පියන් හා වැඩිහිටියන් කෙරෙහි ගෞරව කිරීම යටහත් පැවතුම් ඇති බව ඇතිව විසීම ලදදෙන් සතුරීම කළගුණ දන්නා බව සුදුසු කාලයෙහි ධර්මශ්‍රවණය කිරීම ඉවසීම උත්තමයන්ගේ අවවාද පිළිගැනීම ශ්‍රමණයන් වහන්සේලා දැකීම සුදුසු කල්ලි ධර්මයේ සාකච්ඡා පැවැත්වීම ධර්ම සාකච්ඡා පැවැත්වීම තපස බ්‍රහ්මචරියාව ආර්ය සත්‍ය දැකීම නිවන පසක් කිරීම ලෝක ධර්මයන්ගෙන් ගැටෙන විට කම්පා නොවී සිටීම ශෝක රහිත බව කෙලෙස් නැති බව නිර්භය වීම ඔන්න කරුණු 38. ඔය 38ම පාඩම් කරගෙන යන්න බහුවර්ණාවෝත්තේ අමාරුයි. ඊළඟට පොතේ පරාභව සූත්‍රය. පරාභව සූත්‍රය දේශනා කරන්නේ දෙවියන්. දෙවියෝ මේ කෙලවෙත් මෙලුවේ දෙයක් දන්නේ නැනේ බලද නේද? දෙයියෝ දන්නේ තමයි. රයිට්. පරාභව සූත්‍රයේ කරුණු 21 පිළිබඳ අවබෝධයක් ලබා ගැනීම පුද්ගලයාගේ දියුණුවේ සාර්ථකත්වයට හේතුවක්. දිනුවේ සාර්ථකත්වයට හේතුව. දැන් බලමු අපි හරි පිරිහීමේ කරුණ මොනවද කියලා. පළවෙනි එක මොකද? ධර්මයේ අකමැති බව. ධර්මයේ අකමැති කොහොමද පිරිහෙනුනේ? අසත්පුරුෂයන් ප්‍රියවීම, සත්පුරුෂයන් ප්‍රිය නොකිරීම, අසත්පුරුෂ ධර්මයට ප්‍රිය කිරීම. අසත්පුරුෂය දන්නවනේ නේ? කීයක් කිව්වද? ඊට නිතර නිතර සුළු බව නිද්දාශීලි සභාශීලි අනුට්ඨහතා චෝරණෝ අලසෝකෝද පඤ්ඤානෝ තම්පරබ්බෝ තොමුක. හරි මොනවාද? නිතර නිදන සුළු බව, කතාවෙන්ම දවස ගෙවීම, උත්සාහයෙන් තොරවීම, අලසකම ක්‍රෝධ කරන බව. හරිද? රයිට්. ඊළඟට තියෙනවා පුතේ මහලු වියට පත්ව මව්පියන්ට හැකියාව තිබිරිත් නොසලකීම. හරි නොසලකීම. ඊළඟ මහාන බමුණන් පැවිද්දෙන් පැවිද්දන් හෝ වෙනත් සවුසන් බොරු බොරුවෙන් රැවටීම. බොහෝ ධනය ආහාර පාන තිබියදී ඒවා හුදෙකලාවේ භුක්ති විඳීම ජාතිය ධනය ගෝත්‍රය පිළිබඳ මානයෙන් උදම් වී ස්වකීය ඥාතීන් පහත් කොට සැලකීම ස්වකීය භාර්යාවගෙන් තෘප්තිය තෘප්තිමත් නොවී වෛශ්‍යාවන් අතර හා අඹුවන් කරා යාම. ඊට පස්සේ ඉක්ම ගිය යොවුන් බව ඇති මිනිසකු ලාබාල තරුණියක සරණ පාවාගෙන ඇය කෙරෙහි ඉරිසියාවෙන් නොනිදා ඇය රැකීමට වෙහෙසීම. ඊළඟට රසයෙහි ගිජූ නාස්තිකාර ස්ත්‍රියක හෝ පුරුෂයෙකු ආධිපත්‍යය තැබීම සශ්‍රීය කුලෙහි උපදුණු ධනයෙන්
හීන මහත් වූ වස්තු තෘෂ්ණාවෙන් යුක්ත අයකු රජකම් ප්‍රති. හරි ඔන්න පොතේ මංගල කරුණු 38ම කිව්වා. පාඩම් කරගන්න. හරිද? ඒ කරුණු වැදගත්. මංගල කරුණු 38මත් කිව්වා, පරාභව සූත්‍රයේ කරුණු 21ත් කිව්වා. වැදගත්ද? එසව වැඩික පාඩම් කරගන්නයි තියෙන්නේ. තේරුණේ? මොකක් අහයි දන්නේ නැහැ පුතේ. ඕලෙවෙල් වලටත් ඕවා ඉඳන් දැම්මම පාඩම් කරලා ඉවර කරගන්න. තේරුණාද? දැම්මම පාඩම් කරලා ඉවර කරගන්න. හරි, එතකොට පුතේ අපි සාකච්ඡා කළේ දියුණු වේහා පිරිහීමේ දොරටු පිළිබඳව නේද? දියුණු වේහා පිරිහීමේ දොරටු, දියුණුවට හේතු වන කරුණෝ, ව්‍යග්ගපජ්ජ සූත්‍රය තුළ පෙන්වා දෙනවා. ව්‍යග්ගපජ්ජ සූත්‍රය තුළ. තේරුණා? රයිට්. එතකොට ඒ ටික මතක තියාගන්න. දියුණුවේ හා දියුණුවේ කරුණු ටික පිරිහීමේ කරුණුත් වැදගත්. හරි රයිට්. ඔන්න ඒ ටික. හරි, එතකොට උට්ටාන සම්පද, ආරක්ක සම්පද, කල්යාණ මිත්‍ර, සමජීවිකතා, ඒ හතර තමයි මෙලොව සැප සඳහා පවතින්නේ. ඊට පස්සේ පොතේ මංගල සූත්‍රය, මංගල සූත්‍රය, මංගල සූත්‍රය කරුණු 38ක් තියෙනවා. 38ම පාඩම් කරගන්න. මේ මංගල සූත්‍රයේ කරුණු මේ ලෞකික ලෝකෝත්තර කියන දෙපැත්තම දිනු කරගන්න හේතු වෙනවා. තේරුණාද? ඉලන පරාභව සූත්‍රය, පරාභව සූත්‍රයේ කරුණු 21ක් තියෙනවා. පාඩම් කරගන්න. ආදලිද? රයිට්. හරිද? රයිට්. නවවෙනි පාඩම තියෙන පුතේ. බුදු දහමෙන් හෙළවන හෙළිවන සිතීමේ හා විමසීමේ නිදහස. මෙන්න මේ ප්‍රශ්න ටික ලියාගන්න හැමෝම. ප්‍රශ්න හරි. දීඝජාන කෝලිය පුත්‍රයා බුදුරදුන් කළ ප්‍රකාශය එරියා දක්වන්න. දීඝජාන කෝලිය පුත්‍රයාට ව්‍යග්ගපජ්ජ සූත්‍රයේ කරුණු දේශනා කිරීම. දීඝජාන කෝලිය පුත්‍රයාට ව්‍යග්ගපජ්ජ සූත්‍රයේ කරුණු. දීඝජාන කෝලිය පුත්‍රයාට ව්‍යග්ගපජ්ජ සූත්‍රයේ කරුණු දේශනා කිරීම. හරි, කරුණු දේශනා කිරීම. ඊළඟ පොතේ අර ප්‍රකාශය මතක තියාගන්න. හරිද?
ප්‍රකාශය මතක තියාගන්න ස්වාමීනි, අප පස්කම සුව අනුභව කරමින් නම දරුවන් රකින නිසා කරදර සහිතව ගිහිගේ වාසය කරන වාංගික පොතේ තියෙන 62 පිටුවේ. හරි, ඊළඟ පොතේ මෙයාට මෙලොව සැප සඳහා හේතු වන කාරණා හතරක් දේශනා කරනවානේ. මේක නිකන් ප්‍රශ්නයක් කරලා ලියා ගන්න එපා, තර ලකුණක් වගේ දා ගන්න. හරි, හරිද? දීඝජාන කෝලේ පුත්‍රයා බුදුහාඳුරන්ගේ ඉල්ලීමක් කරනවා. ආන් එක දාන්න එක මතක තියාගන්න. රයිට් එක ලියා ගන්නකො. දීඝජාන කෝලේ පුත්‍රයා දිගජාන කොලේ පුත්‍රයා බුදුන් වහන්සේට කරන ලද ප්‍රකාශය කුමක්ද? බුදුන් වහන්සේට කරන ලද ප්‍රකාශය ලියා දක්වන්න. ඔප්පෝ, බුද්ධාගමන ලකුණු 99ද? ගුඩ් නේ, ගුඩ්. හරි, ප්‍රකාශය ඔය තියෙන ස්වාමීනි අපි පස්කම් සුව අනුභව කරමින් නඹු දරුවන් නිසා ඔය තියෙන. ඊළඟ එක ව්‍යග්ගබජ්ජ සූත්‍රය තුළ ව්‍යග්ගබජ්ජ සූත්‍රය තුළ මෙලොව හිතසුව පිණිස හඳුන්වා දී ඇති කරුණු හතරස කියන්න. මෙලොව හිතසුව පිණිස, මෙලොව හිතසුව පිණිස හේතු වන කරුණු හතරක්. ලියන්න. මෙලොව හිතසුව පිණිස හේතු වන කරුණු හතරක් නම් කරන්න නැත්නම් ලියන්න. හරි, රයිට්. ඊළඟ පැති අර හතර වෙන වෙනම මතක තියාගන්න. ලියන්න. උට්ටහන සම්පදාව කියන්නේ මොකද්ද? ආරක්ක සම්පදාවක් කියන්නේ මොකද්ද? ධනය ආරක්ෂා කර ගැනීම. කල්යාණ මිත්‍රතාව කියන්නේ මොකද්ද? කල්යාණ යහපත් විතර නැසුර කිරීම. මේ සමජීවිකතා කියන පිළිත කියන්නේ අයවැය දෙක සමතුලිතව පවත්වා ගැනීම. අයවැය එක බුදුහාමුදුරෝ තුලාධාර උපමාව හැටියට පෙන්වා දුන්නානේ. තුලාධාර උපමාව. හරි, තරාදී තරයක සමපත්තාගෙන. රයිට්. එතකොට ඕන් ඒ හතර. හරි පුතේ, ඕවා වෙන වෙනමත් එනේ. මේ රජයේ විභාගයට ඇවිල්ලා තියෙන කිරි සටහන් ලියන්නේ එහෙම. තේරුණාද? රයිට්. ඊළඟට ඔය හතර වෙන වෙනම හඳුන්වන්න ඉන්න මතක තියාගන්න ඕනි. විභාගයට එන්න ආවොත් ඊළඟට පුතේ මංගල සූත්‍රයේ කරුණු. හරි, 38ම පාඩම් කරගන්න නේ. මංගල සූත්‍රය සිස්ස ජීවිතයේ සාර්ථකත්වයට හේතුන මංගල කරුණු තියෙනවා උතන නේ. එහෙම තියෙනවා. ඔය කාරණා ඔක්කොම වැදගත් නේ. පුද්ගලයාගේ අභිවෘද්ධියට හේතුන කරුණු අනුවණ යන ඇසුර නොකිරීම, අනුවණ වැසි කරන්න එපා කියනවා. පිදී යුත්තන් පිදීම තියෙන කරුණු මම ඉස්සලා කිව්වනේ. අන්න ඒ ටික රයිට් බලාගන්න. එතකොට
ඒක ප්‍රශ්නයක් ඕනේ නෑනේ, සාරාංශයක් ඕනේ නෑනේ. දන්නවනේ මංගල සූත්‍රයේ කරුණු 38 පාඩම් කරගන්න. ඊළඟට පුතේ ඔය බහුවර්ණ එනවනේ, බහුවර්ණ වල කලවම් කරලා අහනවා. තේරුණා? ඊළඟට පරාභව සූත්‍රයනේ, එකක් දන්නවනේ. පරාභව සූත්‍රය කියන්නේ පුද්ගලයාගේ පිරිහෙන්න හේතු වන කරුණ එක තියෙන. රයිට්. ඔන්න ඒක ඉවරයි ඉතින්. හරිද? ඒ පාඩම ඉවරයි. අටවෙනි පාඩම ඉවරයි ඈ. දියුණු වේහා පිරිහීමේ කරුණු කතා කර, එච්චරයි. ඒ ඇති. ඊළඟ පොතේ අපිට කතා කරන්න තියෙන්නේ බුද්ධ ධර්මයෙන් හෙළවෙන සිතීමේ හා විමසීමේ නිදහස ගැන. හරිද? සිතීමේ හා විමසීමේ නිදහස ගැන. දැන් බුදු දහම නිදහස් චින්තනය යගේ කරන දහමක් මේ. තේරුණාද? බුදු දහම විවෘත්තයි. මේක ඕන කෙනෙකුට බලලා රිංගල අවබෝධ කරගන්න පුළුවන්. හරිද? එතකොට පුතේ බුදුහාමඳුර නිරන්තරයෙන්ම වදාලේ, හරි, නිරතුරුවම වදාලේ විමසා බලා පිළිගන්නා ලෙස. විමසා බලලා පිළිගන්නා ලෙස. හරි. එතකොට මේ කේසපුත්ත ගමට වැඩම කරපු වෙලාවේ කාලාමවරුන්ටයි ඔය සූත්‍රය දේශනා කරන්න බුදුහාමුදුරුවෝ. කාලාමවරුන්. හරි. කාලාමවරුන්. රයිට්. කාලාමවරු බුදුහාඳුරෝ කේසපුත්ත ගමට වැඩම කරපු වෙලාවේ බුදුහාඳුරන්න කියනවා, ස්වාමීනි අපේ ජනපදයට එන ඇතැම් ශ්‍රමණවරු, ඇතැම් ශාස්ත්‍රවරු තමන්ගේ දහම විතරයි උසස් කොට සලකන්නේ. අනිත් අයගේ ඉගැන්වීම් බැහැර කරනවා, පහත් කොට සලකනවා කියලා. ඒලයි මේ පැහැදිලිද? බුදුහාමඳුරෝ මෙයාලට කියනවා, ඉතින් ඇයි උඹලා කියන දේවල් අහපු සැනින් පිළිගන්නේ? එහෙම කියනවා. එතකොට බුදුහාමුදුරු ඕ කාලාමයන්ට කියනවා ඒ වෙලාවේ, එක එක ඇවිල්ලා මොනවා කිව්වත් කියන දේ කන වැටුණු පළේට පිළිගන්න එපා කියනවා. හරිද? පොතපතේ තිබ්බ පළේට පිළිගන්න එපා කියනවා. පොත්පත්වල තිබ්බ පළේට පිළිගන්න එපා කියනවා. පැහැදිලිද? රයිට්. ඔය විදිහට කාරණා 10ක් පොතේ පෙන්වා දෙනවා. තර්කයට ගැළපෙන පළේට පිළිගැනීම නේ, තර්කයට. ඊළඟට පොතපතේ තිබ්බ පළේට පිළිගන්න එපා කියනවා. හොඳේ පෙරණ නිසා පිළිගන්න එපා කියනවා. කරුණු 10ක් තියෙනවා. රයිට්. ඊළඟට ඒ කාරණා 10 හරිය අනුශ්‍රවේණ පරම්පරාය නේ, ඒ විදිහට යනවා. රයිට්. ඊළඟ පොතේ බුදුහාමුදුරෝ කාලාමයන්ට පැහැදිලි කරන අවසානයේ, හරි, අවසානයේ කාලාමයන්ට කියන බුදුහාමුදුරෝ, කාලාමේනී ඔබගේ ජනපදයට ඇතමුන් ඔබගේ ජනපදයට එන ශාස්ත්‍රවරු මොනවා කිව්වත් ඒ කියන දේ අහපු සැනින් පිළිගන්න එපා කියනවා. අහපු සැනින් පිළිගන්න එපා. හරිද? කියන දේ ඇසූ පමණින් පිළිගන්න එපා කිව්වා. පොත්පත්වල තිබ්බ පළේට පිළිගන්න එපා කිව්වා. පිළිගන්න එපා කිව්වා. ඔය විදිහට ටිකක් තියෙනවනේ. පරම්පරාව කෙරෙහි විශ්වාසය තබන්න එපා කිව්වා. ඔය විදිහට කාරණා තියෙනවා. හරිද? කාරණා තියෙන පස්සේ බුදුහාමුදුරුවෝ මෙයාලට පැහැදිලි කරනවා, කාලාමයන්ට මොනවා කිව්වත්, කාලාමයන් ඔබලගේ ජනපදයට මොකක් ආවත් මොනවා කිව්වත් කියන දේ එහෙම පිළිගන්න නැතුව ඔවුන් කියන දේවල් කුසල්ද අකුසල්ද, වැරදිද නිවැරදිද, ඔවුන් කියන දේවල් පණ්ඩිතයන් විසින් අනුමත කරලද තියෙන්නේ,
බැහැර කරලාද තියෙන්නේ. හරද? තමාගේ සහ අන් අයගේ යහපත වෙනසද හේතු වෙන්නේ. එහෙම නැද්ද? යන වග. පැහැදිලිද? තම තමා විසින්ම කල්පනා කර යුතු බව බුදුහාඳුර දේශනා කරා. පැහැදිලිද? රයිට්. තවදුරටත් බුදුහාඳුරෝ පැහැදිලි කරා යදාතුම් මෙහි කාලාම අත්තනාව ජානේ යති මේ ධම්මා කුසල කී තියෙන පාලි වාක්‍ය වල පාඩම් කරගන්න අහන්න ඉපැ. හරද? හරි. ඊළඟට බුදුහාඳුරෝ තවදුරටත් ඔගේ පැහැදිලි කරනවා ලෝභය දෝෂය මෝහය ආදී මුළු මුළු කරගෙන නේ. ඒවා අකුසල් නෙමෙයි, ඒවා තමාගේ මේ අයහපත පිණිස හේතු වන දේවල්. ඒ අකුසල්. හරි. එතකොට ඒකේ පැහැදිලි කරනවා මේ ලෝභ දෝෂ මෝහ ආදී මේ අකුසල චේතනා මුල් කරගෙන සිදුවන අකුසල ක්‍රියාවන්ගෙන් යහපතක් එද්ද යහපතක් එක්කේද යහපතක් වේ කියලා දෙන්නේ යහපතක් වෙනවා. හරිද? රයිට්. ඔන්න ඉතින් ඒකත් ඉවරයි. ඉතින් කෙටිනේ, කෙටි මාතෘකාව. හරි. සිතීමට හා විමසීමට අවස්ථාව ලබාදී බෞද්ධ චින්තන. ඒකනේ පාඩම. සිතීමේ බුදුදහමේ හෙළිවන බුදුදහමෙන් හෙළිවන සිතීමේ හා විමසීමේ නිදහස. එතකොට පැහැදිලිනේ බුද්ධහම තුල හිතන්න විමසන්න නිදහස හිතලා විමසලා තීන්දුව තීරණ ගන්න අවස්ථාව දෙනවා. ඒක බලෙන් පටවලා නැහැ බුද්ධඝම. තේරුණාද? රයිට්. එහෙනම් ඒක හරි. හරි. දැන් බුදුහාමුදුරුවෝ බව විමසන්න ඉඩ දුන්නු බව පොතේ සඳහන් වෙනවා. වලගේ ඔය යටම තියෙන පුහුණුවට ක්‍රියාකාරකම කියලා ආන්ගේ යට තියෙන විමංශක නේ. අන්න ඒක විමංශකේන භික්කවේ භික්කුණා පරස්ස චේතෝ පරියායං ආන් ඒක. හරි. හරි. ඒකත් හරි. ඊළඟ 10 වෙනි පාඩම. අද නැතිනේ පාඩම් දෙකක් කරාම අද ගොඩක් කරන්න හොඳ නැහැ. එතකොට ඔන්න පාඩම් දෙකක් මතක් කරලා දුන්නා. ඒ දෙක පොතේ පාඩම් කරගන්න ඕනේ. 8 වෙනි පාඩමයි 9 වෙනි පාඩමයි තේරුම් කරලා දුන්නා. ඊළඟට තියෙන්නේ අනිත් ඒවා දෙකක් ඇතින ඊට වඩා අවශ්‍ය නැහැ. හරිද? මට නැත්නම් ඊට වඩා කරන්න පුළුවන්. නමුත් ඊට වඩා ඕනේ ඔය දෙකක් ඇති දැනට. ඔය දෙක පාලං කරගන්න ඕන. එහෙද? ඔය දෙක පාලං කරගන්න. රයිට්. ගැටලු ප්‍රශ්න තියෙනවා දාන්න බලන්න පුතේ. ගැටලු ප්‍රශ්න නොදන්නේවා තියෙනවද? හරි. පොතේ අලුතෙන් මාපු දරුවෝ ඉන්නවා නම් මෙන්න මේකට මේ මැසේජ් එකක් දාන්න 0.7 4 100 0.74. ඔන්න නම්බරේ. ඔකට වට්සප් කරන්න පුළුවන් ඈ. කෝල් ගන්නත් පුළුවන්. හරි. මේ ওই ગાතාව පාඩම් කරන්න ඕනේ. සමහර ඒවා නම් පුහුණුවට දිනව පාඩම් කරන්න ඕනේ. ওই ગાතාව නැතුණක බන්නේ. 0.74 1973 20. හරිද? රයිට්. ඔන්න බුදු දහමේ ශාස්ත්‍රෝරය පවා විමසන්න ඉඩ දීලා තියෙනවා. වෙන කිසිම ආගමක එහෙම ඉඩ දීලා නැහැ. තේරුණාද? හරි. අපි
ඔන්න පොතේ ඒක ඉවරයි. ඒ පාඩම් දෙක හොඳට බලා ගන්න ඕනේ. දැන් හරි හෙට උදේ හරි හොඳට බලා ගන්න ඕන. ට්‍රේඩ් 11 ෂෝට් නෝට් දෙනවා දෙන්න. රයිට්. හරණි, එනම් පොතේ ඔයාලා සියලු දෙනාටම සුභ රාත්‍රියක් වෙලා කියද මේ සුභ රාත්‍රියක්. හරිද, ටික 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 පොතේ පාඩම් වැඩත් කරන්න. පැහැදිලිද? පාඩම් වැඩත් කරන්න. හරි, ජයග්‍රහණය කරලා යන්න වැඩ කරන්න. එනම් පොතේ ඔයාලා සියලු දෙනාටම සුභ රාත්‍රියක් ඈ. රයිට්, තිරුවන් සරණයි කොටෝ. අලුතෙන්ම සම්බන්ධ වෙච්ච කට්ටිය මේකට මැසේජ් එකක් දාන්න, WhatsApp මැසේජ් එකක්.